ලොවක් දිනන ගමනේ පෙරමුණින්ම ගමන් ගන්නා ලක් මවගේ එඩිතර දූ පුතුන් වන අප ශක්තිමත්ය. නවෝත්පාදනයෙන් පෙරමුණෙන්ය. මුළු ලොව සමග තරඟ කිරීමට නුවණ, බලය, කැපවීම ඇති අප ලෝක තරඟකාර මට්ටමේ සිටින අති විශිෂ්ට ජාතියක් වෙමු. ශක්තිමත්, ගෞරවනීය හා තිරසාර ශ්‍රී ලංකාවක් උදෙසා අප ආර්ථිකයක් ගොඩනගා ගනිමු. විදේශ විනිමය සුරකිමු. රැකියා නිර්මාණය කරමු. නවෝත්පාදනයට නැඹුරු වෙමු. ධාරිතාවය ගොඩනගමු. සැමගේ ජීවන රටාව උසස් කරමු. සුන්දර හා සමෘද්ධිමත් ශ්‍රී ලංකාවකට මාර්ගය විවර කරමු. හෙට දිනන හිරු කිරණින් මුළු ලංකාවම බබලවමු. මුළු ලොවම ජයගමු. ගෞරවනීයව ජාතික අභිමානයෙන් අනාගතයට පිය නගමු. මේ අපේ බලයයි. මේ අපේ ශක්තියයි. මේ අපේ රටේ සරු සාර අනාගතයේ අත්තිවාරමයි.